අද මම ඔයාලට හරිම සරල ඒ විතරක් නෙමෙයි ගොඩක් රස රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මේක කිතුල් පැණි එකතු කරලා හදන රසම රස පෑන්කේක් එකක්. ඔයාලටත් පුළුවන් ගෙදර පැණි තියෙනවා නම් මේක අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් පැණි විතරක් නෙමෙයි සීනි වලින් උනත් මේක හදන්න පුළුවන්. ඉතින් ඒ වුණාට ගොඩක් රසයි කිතුල් පැණි එකතු කරලා හදන නිසා බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලා මම කරන්නේ මේ විදිහේ භාජනයක් අරගෙන ඒකට කිතුල් පැණි මේස හැඳි 6ක් දා ගන්නවා. මේ වෙලාවේදී පැණි ටික රත් කරගන්න මම අඩු ගින්දරේ. ඉතින් පැණි ටික විනාඩි 3-4ක් රත් වුණාම අපිට පුළුවන් ගාගත්ත පොල් කෝප්පයක් මේකට එකතු කරගන්න. ඊට පස්සේ මේ පොල් ටික කිතුල් පැණිත් එක්ක හොඳට මිශ්‍ර වෙනකල් හොඳින් කලවම් කරලා ඒකට ලුණු ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඔයාලා කැමති නම් මේ වෙලාවේදී ගම්මිරිස් කුඩු ස්වල්පයකුත් එකතු කරගන්න පුළුවන්. දැන් මම කහ කුඩු ස්වල්පයකුත් එකතු කරගත්තා. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කර විනාඩි 5-6ක් ලිපේ තියා ගන්න ඕන. මේ තියෙන්නේ මම හදාගත්ත පොල් පැණි එක හරියටම විනාඩි 6කට පස්සේ ඔයාලට පේන විදිහේ. ඉතින් මේකේ හොඳ රසයක් දැන් ඇවිත් තියෙනවා. හොඳ පාටක් ඇවිල්ලා තියෙනවා. මේ වෙලාවේදී ඔයාලට පුළුවන් මේක ලිපේ ඔෆ් කරගෙන මේ ටික නිවෙන්න තියාගන්න. දැන් අපි බලමු කොහොමද පෑන්කේක් එක හදාගන්නේ කියලා. ඒකට මේ විදිහට බෝල් එකක් අරගෙන මම ඒකට පාන් පිටි කෝප්ප දෙකක් එකතු කරගන්නවා. පෑන්කේක් එකට හොඳ ලස්සන පාටක් එන්න ඕන හින්දා මම කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒත් එක්කම ලුණු කුඩු රස අනුව වලට එකතු කරගන්න පුළුවන්. දැන් මම මේ එකතු කරගත්ත පාන් පිටි කෝප්ප දෙකට වතුර කෝප්ප එකක් එකතු කරගන්නවා. ඉතින් ඒ වතුර කෝප්පෙම එකපාර දාගන්නේ නැහැ. ටික ටික එකතු කර මේ විදිහට විස්ක් එකකින් කලවම් කරගන්නවා. විස්ක් එකක් නැත්තම් ඔයාලට පුළුවන් මේ ටිකම බ්ලෙන්ඩ් එකට දාලත් බ්ලෙන්ඩ් කරලා ගන්න. එතකොටත් ලම්ස් ඇති වෙන්නේ නැහැ. ඒ හින්දා විස්ක් එකක් තියන අයට මේ විදිහට විටින් විට එකතු කර කලවම් කරගන්න පුළුවන්. දැන් බැටර් එක හරි අපි බලමු කොහොමද පෑන්කේක් එක හදාගන්නේ. මේ විදිහට ගැඹුරු හැන්දක් ගත්තොත් ඔයාලට ලේසි එකපාර වක් කරගන්න. ඉතින් මම මේ හැන්දෙන් දෙකක් දා ගන්නවා. දාලා මේ විදිහට හැන්දෙන්ම දාපු ගමන් හොඳට තුනී කරගන්නවා. තුනී කරගන්න තරමට තමයි මේ පෑන්කේක් එක හොඳට සොෆ්ට් එකට අපිට හදා ගන්න පුළුවන්. දැන් මම මේක මේ විදිහට අනිත් පැත්ත හරවලත් විනාඩියක් දෙකක් තියන් ඉන්නවා. දෙපැත්තම හොඳට අමු ගතිය පිටිවල අමු ගතිය යන්න හොඳට හදා ගන්න ඕන. දැන් මේ විදිහට රස්නේ පිටින්ම පුළුවන් ඔයාලට අපි අර ඉස්සෙල්ලා හදාගත්ත කිතුල් පොල් පැණි එක එකතු කරගෙන මේ විදිහට ඔතා ගන්න. ඉතින් රස්නේ පිටින්ම ඔතද්දී අපිට හරි පහසුවෙන් ඒක ලස්සනට හදා ගන්න පුළුවන්. තවත් පාරක් බලා ගන්නකො පෑන්කේක් එක හදා ගන්න හැටි. මේ විදිහට දාලා හොඳට හැන්දින් තුනී කරගන්න. එතකොට හරිම පහසුවෙන් අපිට මේක හදා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ගත්ත ඒ ප්‍රමාණවල් වලින් මට පුළුවන් වුණා පෑන්කේක් හරියටම 10ක් හදාගන්න. ඉතින් ඔයාලට ඒක අඩු වැඩි කරගෙන ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වෙනකොට පෑන්කේක් නම් කාලා ඇති. හැබැයි කිතුල් පැණි එකතු කරලා පෑන්කේක් හදලා නැත්නම් මේක අනිවාර්යෙන් හදලා බලන්නම ඕන රෙසිපි එකක්. මොකද ඒ තරම් මේක රසයි. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් රෙසිපි එකක් අරන් මම ඉදිරියේදීත් එන්නම්. මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.